නැත්තම් මේ එළියට පේන්නේ අල්ලන්න අල්ලන්න අල්ලන්න. මං පේනවද? හ්ම්. සියලු දෙනාටම සුබ උදෑසනක්. අපි මේ සූදානම් වෙන්නේ අපිට වෙච්ච හරි අකරතැබ්බයක් ගැන කියන්න. මේ සැරේ හැමෝටම වගේම අපේ කුඹුරත් හරියට පැහුන්නේ නෑ. ඒ හින්දා මේ ගොයම් කපද්දී අපිට ලොකු ප්‍රශ්නයක් වුණා. භූතයෙකුට සල්ලි දෙන්න තිබ්බේ නෑ. භූතයෙක් රුපියල් 19,000ක් විතර අක්කරයකට ගන්නවා. ඒ හින්දා නෝනයි මයි හොඳ වැඩක් කරා. අපි කුඹුරට ගිහින් පැහිලා තිබ්බ කරල් මෙන්න මේ වගේ කරල් අගෙම කපාගෙන ආවා. කපාගෙන ඇවිල්ලා ගොඩ කරලා මේ විදිහට දැම්මා. දාලා ඉවරලා දැන් අපිට ඕනේ මේකේ දැන් අස්වැන්න නෙලා ගන්න. දැන් කරන්න දෙයක් නෑ. අපි කොහොමද කරන්නේ කියලා කල්පනා කරන යනකොට ඇන්ටි කෙනෙක් තමයි මෙහෙම කිව්වේ. ඒ හින්දා අපි මේ විදිහට ගොයන් ටික ගෙනල්ලා දාලා මේ විදිහට පොල් පිට්ටක් අරගෙන ඒ පොල් පිට්ටෙන් මේ විදිහට ගොඩ දාලා මෙහෙම තලනවා දැන්. එතකොට ඇත්තටම හොඳට වී මේවා වෙනවා. ඔබටත් පුළුවන් ඉතින් ඔබේ කුඹුර ඒ වගේ අස්වැන්නෙන් අඩු වෙනවා නම් භූතයන්ට රුපියල් 19,500 දෙන්න නැතුව මේ වගේ කරල් කපාගෙන ගෙනල්ලා මේ විදිහට තලලා ගන්න. ඒක තමයි අපිට මේ උදෑසන දෙන්න ඕන නැති පණිවිඩය. හොඳයි. බොහොම ස්තුතියි එහෙනම්. එයාට.